Yo, I ain't here for the money, I ain't here for the fame. Though it might be nice to own a jet plane, I'ma do it all for you. Come along and see it's true, but the world is pretty cold. You might need a Hi friends, ඔඩිදි අදත් පිළිගන්න අපේ YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ PC එකේ FPS on කරගන්නේ සහ better performance ගන්න කොහොමද මෙන්න මේ gltools කියන app එක use කරලා. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයාලට මේක ගොඩක් වැදගත් වෙයි. ඔයා Android OS වල play කරන එකේ ඉන්න. ඒ වගේම මේක emulator වලටත් ගොඩක් හොඳ app එකක්. ඔයාගේ performance ගන්න අඩු low end PC එකක් උනත් තියාගෙන. ඉතින් මම වැඩි කතා කරන්න යන්නේ නැහැ. ඔයාලා Drock OS තෝම සෙලෙක්ෂන් එක තාමත් try කරේ නැත්නම් ඉතින් ඒ වීඩියෝ එකේ link එකත් පහළ description එකේ මම දාලා තියෙනවා. ඔයාලට ඒකත් බලන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරියානේ ඉතින් ඔක්කොම කලින් මේ gltools app එක ඔයගොල්ලෝ download කරගෙන install කරගන්න. ඉතින් මේක 4.0.2 version එකේ තියෙන්නේ. මේක download කරලා link එක පහළ description එකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක සාමාන්‍ය APK එකක් විදිහට on කරගන්න. on කරගෙන පස්සේ මේ විදිහට මම මේක application එක open කරනවා. ඉතින් මෙන්න මේ වගේ interface එකක් තමයි පළවෙනි පාර වා gltools application එක open කරාම එන්නේ. ඉතින් මේක කරන්න පුළුවන් වට ගොඩක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාගේ PC එකේ එහෙම නැත්නම් emulator එකේ පාවිච්චි වෙන ඔක්කොම applications විතර බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් අය play කරන games නේ උදාහරණයක් freefire නැත්නම් PUBG වෙන අය COC වගේ games play කරනවා. ඉතින් මෙතනදී මම පාවිච්චි කරන freefire කියන game එක. ඉතින් අපි මේ gltools එක කරා freefire එකට කොහොමද supreme performance දෙන්නේ කියලා ඉතින් මම මේ කරන විදිය freefire එකට ඒ වගේම PUBG battle royale games වලට ගොඩක්ම හොඳයි. එකම වගේ තමයි මේ settings ට කියන්නේ. ඉතින් COC වගේ නම් ඇත්තටම මේ වගේ performance දෙන්න ඕනේ නැහැ. මොකද ඒවත් ඇත්තටම කියනවා මේ වගේ high graphically games නැති හින්දා. ඉතින් ඔයා මේ විදියට ඔයා game මෙතන select කරගන්න ඕනේ. ඉතින් select කරලා පස්සේ මෙන්න මේ වගේ interface එකකට තමයි ඔයාලව එන්නේ. ඉතින් මෙතන තියෙන options ගණනාව. ඉතින් අපි පළවෙනි tab එකකින් පටන් ගමු. මේකේ general කියන tab එකකින් තමයි පටන් ගන්න. ඉතින් මොනවා කරන්න කලින් මේ custom settings ටික අපි මේ app එකට on කරගන්න ඕනේ. ඉතින් ඒකින්ද මෙතන මේ select custom setting for this app කියන එක turn on කරගන්න ඕනේ. හරි. දැන් තමයි අපිට මේකේ වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මෙතන නම් මොකුත් කරන්න නැහැ. ඔයාගේ performance ගන්න වැඩේට. ඉතින් ඊට පස්සේ යට තියෙන textures කියලා එක. ඉතින් මේ textures එකත් අපිට ලොකු ප්‍රයෝජනයක් නැහැ. ඉතින් මේ textures එකෙන් වෙන්නේ ඔයාලගේ තියෙන log එක පෙන්නන එක. ඉතින් මේක වැඩක් නැහැ. ඊට පස්සේ මේ GPU name emulation කියන යන්න. ඉතින් මෙතන තමයි අපිට වැදගත්ම වෙන කොටස. ඉතින් මෙතන තමයි අපිට FPS on කරගන්න පුළුවන් තැන. ඉතින් ඉස්සෙල්ලාම මේ use fake GPU info කියන ටික් එකක් දාගන්න. ඊට පස්සේ මේ use fake CPU RAM info කියන ටික් එකක් දාගන්න. හරි. දැන් ඉතින් මෙතන තියෙන්නේ අපේ CPU එකේ settings ටික හදාගන්න. ඉතින් ඔයාලට ගොඩක්ම ලේසි මේ user template කියන option එක පාවිච්චි කරන්න. ඉතින් මේ වගේ option එක පාවිච්චි කරොත් ඉතින් මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් වෙයි. හරියට ඉතින් ඔයාලා මෙතනදී තෝරගන්න මේ GPU Mali G72 කියන එක. ඉතින් මේක තමයි දැනට අවිලා තියෙන හොඳම Mali series එකේ ඒ වගේම මේ gltools app එකට දෙන හොඳම GPU එක. ඉතින් මේක ඔයාලා ඉස්සරහම select කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ආයෙත් ඒ user template කියන උඩ click කරගන්න වෙනවා. ඊට පස්සේ ඔයාලා මේ යට තියෙන 8 CPU කියන click කරගන්න. ඉතින් ආයෙත් click කරන මේ user template කියන එක. ඊට පස්සේ ආයෙත් මේ RAM එක 8GB කියන select කරන්න. ඉතින් එකම උඩ click කරලා තමයි මේ ටික select කරගන්න තියෙන්නේ. එතකොට මේක ගන්නට configure වෙනවා. හරියට ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙන fake GL version කියලා එකක්. ඉතින් මෙන්න මේක උඩ click කරගන්න. ඊට පස්සේ ඔයාලට මේක type කරන්න මෙන්න එකක් එනවා. ඉතින් මෙතන මේ තියෙන දෙක මෙතනදී clear කරගෙන මෙතන බිඳුව කියන එක දාගන්න. ඉතින් මේක තමයි Phoenix OS වලට හරියනම OpenGL version එක. ඉතින් අනිවාර්යයෙන් මම කියන්නේ මෙතන දෙක අයින් කරලා 0 දාගන්න. ඊට පස්සේ මෙතන මේක okay දෙන්න. හරි. ඊට පස්සේ අපි යමු මේ FPS count කියන එකට. ඉතින් මේ FPS count එක වල බලන්න පුළුවන් FPS කොච්චර රන් වෙනවද කියලා game map play කරලා. ඉතින් PUBG වල වගේ න 19 FPS යන්න පුළුවන්. ඒ වගේම Free Fire වලත් 19 FPS යන්න පුළුවන්. හැබැයි ටිකක් අමාරු. ඉතින් ගොඩක් කියලා Free Fire ගැන 60 65 වගේ තමයි ගොඩක් වෙලාවට FPS එක යන්නේ. ඉතින් ඔයාලා මේ use FPS count කියන select කරලා මෙන්න මේ on screen කියන උඩ click කරගන්න. ඊට පස්සේ මේ FPS delay කියන 250 එක තියලා FPS location එක වලට හදාගන්න පුළුවන් කොහෙද FPS location එක වැටෙන්නේ කියලා. ඉතින් ගොඩක් අය පාවිච්චි කරන්නේ left
වල බොටන් වල ඉතින් මම මේ විදිහට බොටන් left කියන එක සිලෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ ඉතින් මෙච්චර ඇත්ම common settings ටික තියෙන ඉතින් මේ යට තියෙන තව පුංචි settings ටික ඉතින් ඒක අපි මුකුත් කරන්න යන්න ඕනේ නැහැ මොකද නොදන්න දේවල් කරන්න ගිහින් මුකුත් කරගන්න අවශ්‍ය නැති හින්දා ඉතින් මේ විදිහට තමයි අපි සාමාන්‍ය app එකක් customize කරගන්න GL tools එකත් එක්ක ඉතින් මේ හදපු settings ටික හැදුවේ free fire වලට ඉතින් එක PUBG වලට ඔයාලට use කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ GL tools application එක ගොඩක් අපිට වැදගත් වෙනවා. දැන් අපි බලමු free fire open කරලා අපේ FPS එහෙම වැටෙනවද කියලා. හරියනකොට පේනද මේ FPS එක count වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒකට අමතරව ගේම් එකේ ඇතුළේනොත් FPS on කරගන්න අමතක කරන්න එපා. ඉතින් එතකොට ඔයාලට ගේම් එක ස්මූත්ලි ප්ලේ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ GL tools එක අපි ගැන තවත් වරම ප්‍රශ්න තියෙනවා අනිවාර්යයෙන්ම comment section එකේ comment කරන්න. ඉතින් ඔයාලට ඊළඟට ඕන වීඩියෝ එක මොකක්ද කියලා පහලින් comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු.